අර්ථ සාධක අරමුදල හඳුන්වා දීමට සහ කම්කරු දිනය මෙරට නිවාඩු දිනයක් බවට පත්කිරීමට කැපී පෙනෙන මෙහෙවරක් ඉටු කළ දිවංගත ටීබී ඉලංගරත්නයන්ගේ ගුණ සැමරුම අදට යෙදී තිබෙනවා. ඒ වෙනුවෙන් කොළඹ නවම් මාවතේ පිහිටි ටීබී ඉලංගරත්නගේ පිළිරුවට පුෂ්පෝපහාර දැක්වීම අද පෙරවරුවේ සිදු කෙරුණා. ඒ හිටපු අගමැති මහින්ද රාජපක්ෂ ඇතුළු පිරිසකගේ ප්‍රධානත්වයෙන් අද කම්කරු ජනතාව අර්ථ සාධක අරමුදල් ලබනවා නම්, අද මහජන බැංකුවේ යම් කෙනෙක් යම් සේවාවක් ලබනවා නම්, රක්ෂණයේ යම් සේවාවක් ලබනවා නම්, ඒ දිවංගත සිරිමාවු බණ්ඩාරනායක මැතිනියට ටීබී ඉලංගරත්න මැතිතුමත් මේ රටට දායාද කළ මහා සම්පත් වලින් ලබන සේවාවක්. මේ අතර කම්කරු නායකයෙකු වන ඒ.ඊ. ගුණසිංහන් වෙනුවෙන් සැමරුම් උත්සවයක් සූදානම් කර තිබුණේ නැහැ. ගුණසිංහ පුර පිහිටි ඔහුගේ පිළිරුවේ මීට පෙර පැළඳු මල් මාලයක් පමණක් දක්නට ලැබුණා. රටි ලෝක සිදුවන උණුසුම්පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.